සිල්වෙස්ටර් මුදලාලි එල්ලිලා මැරිලා. උදේ පාන්දරම ඒ ආරංචිය ලැබෙනකොට විමලසිරි මුදලාලි හිටියේ හොඳට ඉදුණු කෙහෙල් ගැන කඩේ ඉස්සරහා එල්ලන ගමන්. එහා ගමේ නමගිය තොගකඩ මුදලාලි වගේම තමන්ගේ හොඳම හිතවතෙක් වුණු සිල්වෙස්ටර් ගැන ලැබුණු ආරංචිය විශ්වාස නොකරපු විමලදාස පාන් ගේන කොල්ලට බැනවදින්ට උනේ උදේ පාන්දරම මූසල කතා කියනවයි කියලා. අම්මපා මුදලාලි විහිළුවක් නෙවෙයි. ඊයේ රැළු එල්ලිලා තියෙන්නේ. කොල්ලා දිවුරා පවසන නිසාම විමලදාස ඉක්මන් උනේ කඩේ රාජකාරී තම බිරිඳට පවරමින්. කොල්ලගේ කතාව සත්‍යක්. සිල්වෙස්ටර් නිවසේ බාල්කයක ගෙල වැලදාගෙන සිටින අයුරු දුටු විට තම ඇඟම සීතල වී යම් කලන්ත ගතියක් දැනුණු විමලදාස වහාම ඉවත බලාගෙන කල්පනා කරන්නට වුණේ පෙරදින රාත්‍රියේ සිදු වූ තමන් සහ සිල්වෙස්ටර් පමණක් දන්නා රහසක් සිහිවීමෙන්. උන් ආපහු බිස්නස් කරන්නේ නෑ විමලේ. මිනී අලු ඉහලා වරුවක් යන්න කලින් ජයසංකයා පරලෝ යනවා. එසේ කියමින් ජයසංක හාඩ්වෙයා මුදලාලි මරා දැමීමට අනවින කොඩිවින කර මැතිරූ මිනී අලු ඔහුගේ සීමාවට ඉසු සිල්වෙස්ටර් ඉක්මන් කර තමන්ගේ යතුරු පැදිය පිටුපසට ගොඩ වූ අයුරුත් ඔහුව නිවස අසලින් බස්සවා තමන් පිටවී ගිය අයුරුත් යලි යලි සිහිවෙන්නට වූ විමලදාස හැකි ඉක්මනට එතනින් පිට වුණේ මියගොස් ගත වී ඇත්තේ පැය කීපයක් වුණත් මිනියෙන් හමන්නට ගෙන තිබුණු අධික ගඳට නාසයත් හකුලවමින්. එහෙමත් ගඳ ගහනවද මිනිස්සෙක් මැරිච්ච ඉක්මනට? එහෙනම් මැහිතෙලුත් බීලාද දන්නේ නැහැ. තිලකා පවසන්නට වුණේ ආපසු පැමිණි මොහොතේ සිට අගක් මුලක් නොතේරෙන පිළිතුරු බඳිනා තම ස්වාමි පුරුෂයා වූ විමලදාස දෙස යට ඇහිම් බලමින්. ගඳක් කියන්නේ ඒක හරි පිළුණු ගඳක් වාගේ තිලකෝ. කොයිකටත් කඩේ දවස් දෙකකට වහන්න වෙයි. සිල්වෙස්ටර් මගේ හොඳ මිත්‍රයෙක්නේ. ඇඳ සිටි බැනියම ගලවා තමා සුදු කමිසයක් ඇඟලා ගන්නා ගමන් එසේ පවසා ඔහු පිටව ගියා. ඒ යනකොටත් සිල්වෙස්ටර්ගේ මිනිය රෝහලට යවා තිබුණු නිසා එහි වියදම් බරහැර අනිකුත් දේ තම කරමතටගත් විමලදාස මිතුරාගේ අවසන් කටයුතු පිළිවෙලකට කිරීමට සිතාගත්තත් යම් කිසිම බියක් සැකක් ඔහුගේ සිත වෙලා ගන්නට වුණේ රෝහල් කොන්ක්‍රීට් ලෑල්ල මත තිබුණු සිල්වෙස්ටර්ගේ මෘත ශරීරය දැකීමෙන්. ඒ වන විටත් එය අධිකව ඉදිමී නිල් පැහැගැන්වී එයින් පෙරට වැඩි දුර්ගන්ධයක් හමන්නට ගෙන තිබුණා. පරීක්ෂණ කටයුතු සිද්ධ වෙන තැනින් මග හැරගිය විමලදාස නලලත පුරා ගලනා දහඩිය කමිස අතකින් පිසදා පසෙකට වී සිටියේ යම් කිසිම වරදකාරී හැඟීමකින්. මේක හරියට නොකෙරුවොත් අනෙක් කටට කැරකෙනවා. ඒ හන්දා විනයක් කළ සිහියෙන් බුද්ධියෙන් කරන්න ඕන. මිනි අලු මතුරාදුන් කට්ටඩියාගේ වචන තම කන් ඇතුලේ දෝංකාර දෙනවා මෙන් ඇසුණු විට තද භීතියක් සිතට දැනෙන්නට වුණත් රෝහලෙන් ගත් මිනිය මල් ශාලාවට ලබා දුන් විමලදාස එහි හිමිකරු සමග කතා බහක නිරත වුණේ ඉදිරි කටයුතු පිළිබඳවයි. මන්නම් කියන්නෙම විමලදාස මේක සීල් තියන්න වෙයි. හරිනම් අදම බලදාන්න ඕන. බලන්නකො යකෙක් වගේනේ. මෙහෙම විකෘති වෙන්න විදිහක් නැහනේ.
වසර ගණනාවක පළපුරුද්ද සහිත මල් ශාලා හිමියා පවසන්නට වුණේ එම්බාම් කරනවා තබා අතවත් ගැසීමට නොසිතෙනා මිනිය දෙස බලමින්. හැකි ඉක්මනටම තම මානසික පීඩනයෙන් ගැලවිය හැකි ක්‍රමය සිල්වෙස්ටර්ගේ මිනිය වල තමා අත පිසදා ගැනීම බවම සිතූ විමලදාස එම තීරණය ස්ථීර කරා. එදින සවස් වන විට සිල්වෙස්ටර් මුදලාලිගේ නිවසේ වටපිටාව සුදු කොඩිවලින් සැරසී ගොස් තිබුණේ මුළු පළාතම මූසල කරවමින්. මුද්‍රා තබන ලද පෙට්ටියක බහලු සිල්වෙස්ටර්ගේ මිනිය ඔහුගේ නිවසේ සාලයේ තැන්පත් කරන අතුරු ඒ කටයුතු වලට උපරිම සහාය දී අවසානයේ තම නිවසට ගොස් ආපසු පැමිණීමේ අදිටනින් යතුරු පැදියට නැගි විමලදාස වේගයෙන් එය පදවාගෙන යන්නට වුණේ දැඩි සිත කැළඹීම එලෙසම තිබෙන විටදී. මද දුරක් ගිය ඔහු එක වරම යතුරු පැදිය ඉවතට කර නවතා ගත්තේ පාර හරහට වේගයෙන් දිවගොස් අතුරුදහන් වූ පුද්ගලයෙක් දුටු නිසායි. ඒ මොකද මේ මහරෑ මොකා පස්සෙන් පන්නනවද? මතක් තුස්නිම් භූත වී සිට එලෙස පවසා යලි යතුරු පැදිය මාර්ගයටගෙන පණ ගන්වාගත් විමලදාස සෙමින් ඉදිරියට යන්නට වුණා. ක්‍රමයෙන් දරාගත නොහැකි බරකින් යතුරු පැදිය බර වෙනවා මෙන් අපහසුවෙන් ඉදිරියට ඇතෙන්නට වුණේ එහි දම්වැල් කටස් ශබ්දයට හඬනා විටදී. සිදු වූ සහ සිදුවනා දෙයින් යම් බිහිතියකට පත් විමලදාස යන ගමන නවතා හැරී බැලීමට තරම් ශක්තියක් නොමැති නිසා ඉබි ගමනින් ආ යතුරු පැදිය තම කඩේ සහ නිවස පෙනෙනා දුරදී නවතා හැකි ඉක්මනට ගොස් නිවසේ දොරට වේගෙන් තට්ටු කළා. දොර ඇරී බිරිඳ විමුතියෙන් බලා සිටින්නට වුණේ හති දමමින් සිටිනා තම ස්වාමියා කාටතෝ බැන වදිමින් ගොස් නිවස ඉදිරිපස සියලුම විදුලි පහන් දල්වන අයුරු පුදුමයක් වූ නිසායි. මොකද මිනිස්සුયો යකා දැකලා වගේ මොකෝ සිල්වෙස්ටර් නැගිටලාවද? මිනිහ කුණු වෙලා ඔජස් කලන්න අරගෙනලු නේද? සීල් කළාලුනේ. තිලක කියවාගෙන යන්නට වූ විට තමුසේ කොහොමද දන්නේ? පෙට්ටිය සීල් කරලා කියලා කවුද කිව්වේ? විමලදාස අසන්නට වූ විට ඇයි ඔහේගේ සුදු කමිස ඉල්ලගෙන යන්න ආව වයසක මිනිස්සයා? ආන් උන්දෑ ඔය විස්තර කිව්වේ. තිලකගේ එම වචනත් සමග කලබලයේ දෙගුණ වූ විමලදාස මොන මිනිහෙක්ද? මොන කමිසයක්ද තිලකෝ? මං උදේ ඇඳගෙන ගියේ කමිසෙ පිටින් මේ තාම ඉන්නේ. කමිසෙ මාරු කරලා අඳින්න මං මගුල් ගෙදරක ගියේ නෑ. එසේ පැවසීමට සිතුනත් ඒ සිතවිල්ල සැනකින් වෙනස් කර ඒක මිසක්. එසේ කියා නිවස පිටුපස ඇති වතුර කරාමේ අසලට ගොස් අතපය සෝදා ගන්නට වුණත් සිල්වෙස්ටර්ගේ මලකුණෙන් ආ ගඳ නිවස පිටුපසින් තද බල ලෙස දැනෙන්නට වූ විට සේදිල්ල අමතක කර යලි නිවසට ගොස් දොර අගුළු තමා කල්පනා කරන්නට වුණා. ඒ සමගම අසල නිවසක ඇති කරනා සුනකෙක් එකම තාලයකට උඩුපුරන්නට වුණේ විමලදාසගේ කඩේ තුලින් යම්කිසි බර ඇති යමක් බිම ඇද වැටීමත් සමගමයි. මේ ඇහුනේ නැද්ද කඩෙන් ආව සද්දේ? කෑම කාමරේ සිට ඉවතට ආ තිලකා කලබලෙන් අසන්නට වුවත් ගල් ගැසුනාසේ මොහොතක් සිටි විමලදාස මෙච්චර ලයිට් දාලා තියෙනකොට හොරු පනින්නේ නෑ තිලකා. තමුසේ ගිහින් නිදා ගන්නවා.
එසේ පවසා ඔහු අසලම තිබුණු වේවැල් සෝපාවේ දිගා වුණේ තමන්ට දැනෙනා ගඳ බිරිඳට නොදැනීම ගැන පුදුමයෙන්. මොහොතකට දැස් පියවී ගියත් අනික් මොහොතේ කිසිවෙක් රහසින් යමක් මුමුණනවාසේ ඇසුණු නිසා ඊටාම පරිස්සමින් ඒට ඇහුම්කන් දෙන්නට වුණා. බර අඩි තබමින් නිවස වටා යන කවුරුන් හෝ ගොරහැඩි හඬකින් විමලදාස කියා අඬකසන්නට වුණා. ඒ කටහඬ එය අන් කිසිවෙකුගේ නොව තම හිතමිත්‍ර සිල්වෙස්ටර්ගේ බැව් හඳුනාගත් විමලදාසට විකෘති වී ඉදිමී තිබුණු සිල්වෙස්ටර්ගේ මුහුණ මොහොතකට තම දැස් ඉදිරියේ මැවී පෙනෙන්නට වූ විටදී සිකේසි මොන කරුමයක්ද මේ? එසේ සිතමින් දෑතින්ම හිස බදා කල්පනා කරන්නට වුණා. ඒත් සමගම ඉදිරිපස ජනේලයකට කවුරුන් හෝ තට්ටු කරන හඬ ඇසුණු විට වේගයෙන් නැගිට සිටි ඔහු එතනට ගොස් පරීක්ෂා කළා. විශාල ප්‍රමාණයේ සුනකයෙකු එතන සිටින අයුරුදුටු විමලදාස තරහා පිට කරන්නට වුණේ කෑගසා ඌ එතනින් එළවීමට උත්සාහ කරමින්. ජනේලයට සහ තමන්ට පිටුපා සිටි ඌ එකවර ගොරවා වේගයෙන් ජනේලයේ අසලට පැනගත් විට ඒ බියකරු රතු දෑස් සහ උල් දත්තුටු මිනිසා යටි ගිරියෙන් හෝ තබා කෑගසමින් පිටුපසට පැනගත් විට අසල පුටුවක පැටලී මහා හඬින් ඇතගෙන වැටුණා. මොකද මිනිස්සුયો? මොකද උනේ? මොකාටද බය වුනේ? තිලකා කලබල වී එසේ අසමින් දුවගෙන ආවිට ඇයටද බැනවැතුණු විමලදාස පසු දිනට එළිවෙන තුරු නොනිදා සිට එළි වූ මොහොතේම පිට වී ගොස් නැවතුනේ සිල්වෙස්ටර්ගේ මලගෙදරයි. මම කියන්නේ පුළුවන් ඉක්මනට මේක වලදාන්න කියලා. මේ තරම් ගඳ ගහනකොට විස බීජ. අනික මැරුණු කෙනා මැරුණා. එසේ සිල්වෙස්ටර්ගේ බිරිඳට සහ දියණියට පැවසූ විමලදාස භූම දාණයට ඉක්මන් වුණේ තම මිතුරාට අවමං වීමට ඉඩදිය නොහැකි බවද පවසමින් උනත් ඔහුගේ සිතේ ඇති යටි සහ ප්‍රධානම අරමුණ නම් සිල්වෙස්ටර් වලදමා තමන් ගැලවීමයි. වල කපනා තැනට ගොස් ඒ කටයුතුත් සොයා බැලූ විමලදාස වල දානවට වැඩිය හොඳයි පුච්චලා දාන්න තිබ්බනම්. ඒත් කෝ එහෙම කරන්න බෑනේ. එසේ සිතමින් විස්සෝප වන්නට වුණේ මලගෙදර වැඩ අවසන් වූ වහාම ගොස් පෙර කටයුතු වලට සම්බන්ධ කට්ටඩියා මුණ ගැසීමේ අධික උවමනාවෙන්. එදින හවස් වන විට පිටියට රැගෙන ආ දුර්ගන්ධය හමනා සිල්වෙස්ටර්ගේ මලකුණ වලදමා අවසන් වූ වහාම නිවසට ගොස් නා පිරිසිදු වූ විමලදාස නින්දට වැටුනේ පෙරදා නොනිදා සිට අධික තෙහෙට්ටුව නිසයි. යම්කිසි මොහොතක් ගැඹුරු නින්දේ සිට දැස් හරින්නේ තම අතපය ඇඹරෙනවා වැනි දැඩි වේදනාවක් දැනෙන නිසා වුවත් ඒවා හෙලවීමට තබා හිස ඔසවා බැලීමට නොහැකි ලෙස තම ගෙල හිරවී අතපයද ගල් වී ඇති බව තේරුම්ගත් ඔහු තම බිරිඳට අඬ ගැසීමට කෑ ගැසීමට නිෂ්ඵල උත්සාහයක් දරන්නට වුණා. කවුරුන් හෝ තද සීතල දෑතකින් ගෙල වැරෙන් මිරිකාගෙන කුණු වී කෑලි ගැලවී ඇති දිවකින් තමන්ගේ මුහුණ ලෙව කන්නට උත්සාහ කරනා බව දැනුණු විමලදාස උපරිම වෙර යොදා බුදු අම්මෝ තිලකෝ මාව බේර ගනියෝ කියා විලාප තැබුවා. ඉන් මොහොතකට පසු මූණට වැදුණු සීතල වතුර පාරකින් හති දමාගෙන
ඇඳ මත ඉඳගත් විමලදාස කහින්නට වුණේ හිර වී තිබුණු හුස්ම පිට කිරීමට උත්සාහ කරමින්. මොකද මිනිස්සුયો වෙලා තියෙන්නේ? මොන යකාවද දැක්කේ? මොකද්ද මේ කාමරෙන් එන මල පෙරේත කුණු කඳ? ඔහෙට මල පහවත් ගියාද? තිලකා විමසාගෙන යන්නට වුණේ පුදුමයකින් සහ කලබලයකින්. පෙර කවරදාකවත් නොවූ ලෙස මේ දින දෙකක කාලයේ තම ස්වාමි පුරුෂයාගේ හැසිරීමේ යම්කිසි වෙනසක් දුටුවත් මෙවැනි ලෙස ඔහු බිය වී කෑ ගැසීම තිලකාගේ සිත තව තවත් කුතුහලයට පත් කළා. අනේ මන්ද තිලකෝ මගේ බෙල්ල මොකෙක් හරි හිර කෙරුවා. අනික මේ සිල්වෙස්ටර්ගේ මරණය මගේ හිතට හරිමදි. මොන වුණත් මිනිහා මගේ හොඳම හිත මිත්‍රයා. උඹලා බය නැතුව ගිහින් ළමයි ගාවෙන් නිදාගනින්නලා. විමලදාස තම දැස් බිරිඳගේ බැල්මෙන් සඟවා ගනිමින් පිළිතුරු දී නිහඬ වුණත් සැබෑවටම තම ගෙල මිරිකුවේ කවුරුන්දයයි සිත සිතා රැය නිදිවර්ජිතව සිටීමට අදිටන් කරගන්නට වුණේ වෙන කල හැකි කිසිවක් නොමැති නිසයි. සිල්වෙස්ටර් සහ තමන් එක්ව කළ යම් යම් රහස් කාරණා මේ වන විට තමන්ගේම පිටුපස ඒමට පටන්ගෙන ඇති බවක් විමලදාසට දැනෙන්නට ගත් නිසාම පසුදා එළිවෙනතුරු නොයිව සිල්ලෙන් බලා සිටින්නට වුණත් තම කාමරයෙන් දැනෙනා තද ගඳ සමග දැන් දැනෙනා අධික සීතල ඔහුගේ හිස විකාර කරන්නට වූ නිසාම ඉදිරි දොර ඇරගෙන ගොස් කඩ කාමරේ කෙටි බැම්ම මත ඉඳගෙන කල්පනා කරන්නට වුණේ හඳ එළියෙන් මනාව ආලෝකමත් වී ඇති වටපිටාවට දැස් යොමු කරමින්. කිසිවෙක් තමන් දෙස බලා අඬ ගසනවායයි දැනුණු හැඟීමකින් ඉඳගෙන සිටි තැනින් නැගිට සිටි විමලදාස ගේට්ටුව අසලට ගොස් පාර දෙපස බැලූ විට උස හීන්දෑරි කෙනෙක් වම්පස හිටගෙන සිටිනවා දුටු විමලදාස යන්ත්‍රයක්සේ එතනට ගියා. සිල්වෙස්ටර් එන්න කිව්වා. මූණක් හරිහැටි නොපෙන්වා එසේ පවසා අමුත්තා ඉස්සර වූ විට ඒ පිටුපස වේගෙන් ගමන් කළ විමලදාස සැතපුම් 3-4ක දුර ගෙවා සිල්වෙස්ටර්ගේ මිනිවල ඉදිරියේ නැවතී සිට මදක් කල්පනා කර හා ඔහොම ඉන්නවා සිල්වෙස්ටර් බය වෙන්න එපා ඉන්නවකෝ හුස්ම හිර වෙන්න ඉස්සර මං තමුසෙව ගොඩ ගන්නවා. එසේ පවසා දෑතින්ම වල හාරන්නට වුණේ පුදුමාකාර වේගකින්. විශාල වවුලෙක් පැමිණ අසල ගසක එල්ලී කිස් හඬට කෑ ගසන්නට වුණේ විමලදාසගේ කාර්යයට සහාය දක්වන්නට මෙන් වූ විට සිනාමුසු මුහුණින් ඒ දෙස බැලූ විමලදාස හති දමමින් එක දිගටම ඒ අතට මේ අතට පස් වීසි කරමින් කරගෙන යන්නට වූ හැරීම නතර කරන්නට වුණේ මිනි පෙට්ටියේ තැනක තමන්ගේ අත ස්පර්ශ වූ විටයි. මදකට නතර වී ඒ මේ අත බැලූ ඔහු බිය වී කෑ ගසාගෙන හැරූ වලෙන් ගොඩට පැනගෙන දෙවියනේ මේ මොකද්ද කරන්නේ? මොකටද මම මෙතනට ආවේ? ඇයි මේ වල හරන්නේ? තමන්ගෙම අසා ගන්න අතරම වේගෙන් ආපසු යන්නට වුණේ දුවන්නට කිසිදු හයියක් ශක්තියක් නොමැති නිසායි. තමන්ගේ පිටුපස කිසිවෙක් දුවගෙන එනවා ඇසීමෙන් ආපසු හැරී බැලූ විමලදාස දුටුවේ ගෙල හිර වූ කඹයද සමග වැනි පැමිණෙන සිල්වෙස්ටර්වයි. හිර වූ බෙල්ල එක අතකින් අල්ලාගෙන අනෙක් අතින් කඹේ කෙළවර විමලදාස වෙත දික් කරමින් එන සිල්වෙස්ටර් "ඕයි විමලේ මැරෙනවා නම් එකට මැරෙමු කිව්ව නේද? ඉතින් එනවා. කෝ එනවා? බලසිංහව මැරුවා වාගේ උගේ පුතාවත් මරන්නනේ අපි එක්ක වුණේ.
කොහෙනවා? මූසල විකාර හඬකින් ඒ ඇසෙන වචනවලට ශාප කරමින් නොනැවති තම ගමන් වේගය වැඩි කළ විමලදාස කෑ ගසමින් සිල්වෙස්ටර්ට සාප කරන්නට වුණා. ඒ සද්දයට කුලප්පු වූ සුනකයන් විමලදාසට බුරාගෙන පනින්නට වූ විට අතට අසු වූ යමකින් උන්ට දමා ගසමින් ගිය විමලදාස තමගේ පිළිකන්නේ ඇතගෙන වැටුනේ තිලකෝගයයි මොරගාමින්. මඩ නාගෙන දෑ තුවාල කරගෙන බිම ඉඳගෙන වෙවුලනා තම ස්වාමියා දුටු තිලකා ඔහුට වැඩිය බියගන්නේ ඔහු අසලම සිටගෙන සිටි කුණු වූ ශරීරයක් සහිත විරූපී අයෙක් දුටු නිසයි. තිලකාගේ කෑ ගැසීමට අහල පහල කීප දෙනෙක් එකතු වී විමලදාස ඔසවා ඇඳ මතට දමන්නේ සිදු වූ කිසිවක් තේරුම් ගත නොහැකි තැනදී. විමල මුදලාලි මොකාට හරි බය වෙලා. ඔවුන් එකිනෙකා කතා බස් කරන්නට වුණා. අල්ලපු ගමේ සිල්වෙස්ටර්ගේ මිනිවල පෙට්ටිය පේනතෙක් හැරීමත් විමලදාස යමකට බියවීමත් එකිනෙකා අතර මහත් ගැටලු මතු කරන්නට වුණා. සිල්වෙස්ටරයා මැරිලා යාළුවා අරගෙන යන්න එන්න ඇති. අපෝ ඕකුන් දෙන්නම හොඳ එවුන් නෙවෙයි. මොකක් හරි හොර වැඩක් කරන්ට හදන්න ඇති. එවැනි කතා එකිනෙකා අතර පැතිරෙන්නට වුණේ විදුලියක වේගෙන්. අසා දැනගත් සෑම තැනින්ම විමලදාසට ප්‍රතිකාර කරන්නට වුණත් ඔහුගේ තත්වයේ කිසිදු වෙනසක් ඇති වුණේ නෑ. දිනෙන් දිනම දුර්වල වූ ඔහු එක්තැන්ව එක තැනකට වැටුනේ කිසිවෙකුට තේරුම් ගත නොහැකි විකාර වදන් සහ විකාර කෑගැසීම් සිදු කරන විටදී. දිනක මහ රාත්‍රියේ සුනකයෙකුසේ කෙඳිරි ගාමින් උඩුබිරුම් සිදු කරන විමලදාස තවත් දිනක කුකුලෙක් නැතිනම් ඌරෙක් හරකෙක්සේ ශබ්ද කිරීමට කෑගැසීම් සිදු කළේ තිලකාව සහ දරුවන්ව බීතියට පත් කරවමින්. මේ සේරම සිද්ධ වුණේ සිල්වෙස්ටර්ගේ මරණයෙන් පස්සේ. එහෙම නැතුව ඉතින් අපි දැනුවත්ව කුරා කූඹියෙකුට වරදක් කරපු මිනිස්සෙක් ඈ. කඩේට පැමිණෙන අයගේ විමසීම් වලට එකම පිළිතුර ලෙස කටපාඩමින් මෙන් එසේ පවසන තිලකාට දිනෙන් දින කඩේ තුලින් අමුතු දුර්ගන්ධයක් එන්නට වුණේ කඩේ සහ වෙළඳාම බින්දුවටම බස්සමින්. දවසේ වියදම හෝ සොයාගත නොහැකි ලෙස කඩේ තිබූ සියලු ධාන්‍ය සහ ආහාර වර්ග පණුවන් ගසා විනාශ වුණේ සදහටම විමලදාස ස්ටෝස් වසා දමමින්. එසේ සත් මසක් තුලදී සියල්ලම විනාශ වී අවසානයේ දිනක බොහෝ අපහසුවෙන් තම බිරිඳට කතා කළ විමලදාස පවසන්නේ මින් වසර ගණනකට පෙර තමා සහ සිල්වෙස්ටර් බලසිංහ මුදලාලිගේ ගෝලයන්සේ වැඩ කරන විට කොඩිවින කර බලසිංහ මුදලාලිව උන්මත්තකයෙකු කර මරා දාපු ආකාරයයි. ඉන් වසර ගණනාවකට පසු බලසිංහගේ පුත්‍රයා වූ ජයසංක බලසිංහ පියාගේ අඩපණ වූ ව්‍යාපාර යළිත් දියුණු කර ගැනීම තමාට සහ සිල්වෙස්ටර්ට තර්ජනයක් වූ නිසා ජයසංකව පරලෝ යැවීමට සොහනකින් මිනි අලුගෙන කට්ටඩියකු මාර්ගයෙන් ඒවා ජයසංකගේ නිවස වටා ඉසුවත් අනික් අතට කැරකී සිල්වෙස්ටර්ගේ ජීවිතය නැති වූ බවයි. කම්මුලකට අතක් තබා සැමියාගේ පාපොච්චාරණය අසා සිටි තිලකා. අනේ නිකමට හිතුනේ නැද්ද මිනිහෝ කන්න දීපු අත හපා කාලා තාත්තා වගේ උදව් පදව් කළ බලසිංහ මුදලාලිට වින කරන එක දවසක මේ විදිහට අවසාන වෙයි කියලා. එසේ පවසා දැස් සගට ඉනූ කඳුළු ගවුමෙ කොනකින් පිසදා ගත්තේ තණ්හාව නිසා
තම සැමියා කර ඇති අහස පොළව නුහුලනා අපරාධය ගැන අධික කනසල්ලෙන්. එදින රාත්‍රියේත් සුනකයෙකුසේ බුරා කෙඳිරි ගෑ විමලදාස පහුවදාට දැස් නොහැරම අවසන් ගමන් ගොස් තිබෙන ආයුරුදුටු තිලකා සැනසුම් සුසුමකින් ලය සැහැල්ලු කරගන්නට වුණේ තමන් සහ දරුවන් දෙදෙනා කරුමයකින් නිදහස් වූ බව හිතට දැනීමෙන්.